ආයුබෝවන් hello everyone. අද අපි බිස්කට් පුඩින් එකක් හදමු. මේ පුඩින් එක බේක් කරන්න ඕන නැහැ. ලේසියෙන් හදාගන්න පුළුවන්. අපි මුලින්ම බලමු මොනවාද හදන්න අවශ්‍ය වෙන ingredients කියලා. බිස්කට් ග්‍රෑම් 400ක්, අන්නාසි ග්‍රෑම් 700ක්, icing sugar ග්‍රෑම් 220ක්, කීරි මිලිලීටර් 250ක්, කොකෝවා පවුඩර් නිස හැඳි 3ක්, butter ග්‍රෑම් 100ක්, කජු peanuts. ඒ වගේම මේ ප්‍රමාණයන් ඔයාලට අවශ්‍ය විදියට වෙනස් කරලා අරගන්න පුළුවන්. මුලින්ම අපි පුඩින් එක හදන්න ගන්න අන්නාසි ටික ස්ටිව් කරගන්න ඕනේ. මුලින්ම පෑන් එකට අන්නාසි ටික එකතු කරගන්න. විනාඩි 5ක් වගේ යනකම් medium low heat එකේ ලිප තියාගන්න. ඊට පස්සේ කුරුඳු පොත්තක් එකතු කරන්න. දැන් භාජනයේ lid එක වහලා low heat එකේ අන්නාසි ටික හොඳට ස්ටිව් වෙන්න දෙන්න. ඔයාලට අවශ්‍ය නම් මේකට සීනි මේස හැඳි 3ක් වගේ එකතු කරගන්න පුළුවන්. ඒත් මේ අන්නාසි ටිකේ පැණි රස හොඳින් තියෙන නිසා මම සීනි එකතු කරන්නේ නැහැ. වතුර මොකුත් එකතු කරන්න එපා. මේ අන්නාසි වලින්ම හැදෙන වතුර වලින් ස්ටිව් වෙන්න දෙන්න. ඒ වගේම අතරමැදදී මේ වගේ ලිඩ් එක ඇරලා කලවම් කරන්නත් අමතක කරන්න එපා. අන්තිමට මේ වගේ ඔක්කොම හැදුන වතුර ටික නැති වෙනකම්ම ලිපේ තියලා තියන්න. මට මේ අන්නාසි ටික ස්ටිව් වෙන්න විනාඩි 30ක් ගියා. දැන් හොඳට මේක නිවෙන්න දෙන්න. මුලින්ම බටර් ටික මම මේ බෝල් එකට එකතු කරගන්නවා. මෙතනදී room temperature එකේ තිබ්බ බටර් ගන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මම මේ වගේ icing sugar ටික ටික එකතු කරලා එකට හොඳින් mix කරගන්නවා. දැන් මම කොකෝවා පවුඩර් ටික එකතු කරගත්තා. ඊට පස්සේ මේ ඔක්කොම හොඳින් mix කරන්න. මේ මිශ්‍රණය දැන් අපිට පොඩ්ඩක් ගන්නට දැනෙනවා. ඒ වෙලාවට කිරි පොඩ්ඩක් එකතු කරන්න. ඊට පස්සේ නැවත mix කරගන්න. මේ බැටර් එක ගොඩාක් thick වෙන්න ගන්නෙ නැහැ. ඒ නිසා අවශ්‍ය ප්‍රමාණයට එනකන් අපිට කිරි එකතු කරගන්න පුළුවන්. ingredients ඔක්කොම හොඳට mix කරන්න. ඊට පස්සේ මේ පෙන්වන consistency එකට ඔයගොල්ලන්ගේ බැටර් එකත් හදාගන්න. මුලින්ම කියන්න ඕන බිස්කට් ටික පොඟවන්න ගන්න කිරි එක මද රස්නෙන් අරගන්න. දැන් බිස්කට් එකිනෙක මේ වගේ මද උණුසුම් කිරි එකේ තප්පර 3-4ක් පොඟවලා ඉක්මනින් ගන්න. ගොඩක් වෙලා තිබ්බොත් බිස්කට් කැඩෙනවා වගේම මේ පුඩින් එකේ තියෙන ක්‍රන්චිනස් එක අඩු වෙන්න පුළුවන්. ඒ වගේම මම මේ පෙන්වනවා වගේ බිස්කට් ටික අතුර ගන්න. ඒ වගේම බිස්කට්ස් අතුරා ගනිද්දී ස්පේසස් නොයන විදියට ඩිෂ් එකේ අතුර ගන්න. මම බිස්කට් ලේ එක දාගෙන ඉවරයි. දැන් icing sugar batter එක
මේ වගේ බිස්කට් ලේයර් උඩින් දාගන්න. හැම තැනටම යන විදියට හොඳට ස්ප්‍රෙඩ් කරගන්න. දැන් ස්ටිව් කරගත්ත අන්නාසි හොඳට මේ වගේ හැම තැනටම යන විදියට අතුර ගන්න. දැන් ආයෙත් අපි බිස්කට් ලේයර් එක දාගන්න ඕනේ. ඉස්සෙල්ලා වගේම මද උණුසුම් කිරිවල මේ වගේ බිස්කට් එක පොඟවලා මේ ලේයර් එක බිස්කට් වලින්ම දාගන්න. බිස්කට් ලේයර් එක දාගෙන ඉවරුණාට පස්සේ දැන් ආයෙත් අයිසින් සුගර් බැටර් එක හොඳට බිස්කට් ලේයර් එක උඩින් දාගන්න. හොඳට ස්ප්‍රෙඩ් කරගන්න. දැන් ඔයාලට පුළුවන් කජු හෝ පීනට්ස් මේ විදියට උඩින් එකතු කරගන්න. ඔයගොල්ලන්ට කජු හෝ පීනට්ස් ඔයගොල්ලෝ ළඟ නැත්නම් ඔයගොල්ලන්ට කැමති ටොපින් එකක් මෙතෙන්දී භාවිතා කරන්න පුළුවන්. නමුත් මේ රෙසිපි එකට ගොඩාක් රසයි කජු හෝ පීනට්ස් ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන් නම්. ඒ වගේමයි ඔයාලට ලේයර්ස් කැමති ප්‍රමාණයක් මේ පුඩින් එකට දාගන්න පුළුවන්. ටොපින් එක දාගෙන ඉවර වුණාම ඔයගොල්ලන්ට මේක ෆ්‍රිජ් එකේ පැය දෙකක් වගේ තියලා රස බලන්න ගන්න පුළුවන්. ඇත්තටම මේක ගොඩාක් රස පුඩින් එකක්. මං හිතනවා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම try කරලා බලයි කියලා. මේ වගේම රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම යාළුවෝ එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. Thank you so much for watching. See you all soon and stay safe.